මම තුෂාරා තන්තිරිගේ. අපි සමහර සංගම්වල තනතුරු දරනවා. තනතුරක් කියන්නේ වගකීමක්. සමහර තනතුරු දරන අය මේ වගකීම හොඳ ආකාරවම දන්නවා. එයාගෙන් වෙන්න ඕන යුතුකම් නොපිරිහෙලා ඉටු කරනවා. සමහරු ඒ තනතුරේ වගකීමවත් හරිහැටි දන්නේ නැහැ. සමහර තනතුරු වල ඉන්න අයට එයාලගේ වගකීම් සමහර අය පෙන්නලා දෙනකොට එයාලා කරන්නේ ඒ අයව තමන්ගේ සීමාවෙන් ඉවත් කරන එක. ඇත්තටම වෙන්න ඕනේ ඒකද? අපි තනතුරක් දරනවා නම් අපි ඒ තනතුරේ වගකීම හරිහැටි අවබෝධ කරගන්නම ඕනේ. එහෙම වුණේ නැත්නම් ඒ තනතුර හා සම්බන්ධ වෙලා ඉන්න හැම සාමාජිකයාටම ඒ දේ වක්‍රාකාරව හරි කෙලින්ම හරි බලපාන්න පුළුවන්. ඒ බලපෑමෙන් වෙන හානිය කවදාවත්ම ඒ තනතුර දරපු කෙනා අවබෝධ කරගන්නේවත් නැහැ. ඒ නිසා අපි තනතුරකට පත් වෙන්න කලින් මුලින්ම හිතන්න ඕන දේ තමයි මම මේ තනතුර දරන්න සුදුසු කෙනෙක්ද කියලා, මට මේ තනතුර දරන්න සුදුසුකම් ප්‍රමාණවත්ද කියලා. එහෙම නැත්නම් තමන්ට වඩා හොඳටම හරියන කෙනෙක්ට ඒ තනතුර බාර දීලා හිමින් සැරේ මාරු වෙලා යනවා නම් එතන ඉන්න සාමාජිකයන්ට ඒක ගොඩක්ම වටිනවා. ස්තුතියි.